Vision Plus Opticians. ඇස් කණ්ණාඩි ක්ෂේත්‍රයේ ඉහළම නමක් දරාගෙන සිටින ආයතනයක් තමයි Vision Plus Opticians කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ තුන්වෙනි ශාඛාව තමයි මේ ඕපන් වෙන්නේ හරියටම හොරණ බස් ස්ටෑන්ඩ් එක ඉස්සරහට. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ කැමතිම ආකාරය, ඔයගොල්ලන්ගේ මූණට අලංකාරවත් විදියට, ඒ වගේම තමයි ඔයගොල්ලෝ කැමති ආකාරයට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්, ඕනම බ්‍රෑන්ඩ් එකකින් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ, අද දවසේ ඉඳලා හරියටම මාසයක් යනතුරු ඔයගොල්ලන්ට මෙම ආයතනයෙන් ගන්න ඕනම දෙයකට, ඇස් කණ්ණාඩි හෝ ඕනම දෙයකට 50% ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මං හිතන්නේ, හොරණ ප්‍රදේශවාසී ඔයගොල්ලන්ට ඒක සුබ ආරංචියක් වේවි. ඉතින් මාත් අද කොහොම හරි අරගෙන යනවා. මොකද 50% ඩිස්කවුන්ට් එකක් තියෙන හින්දා. ඉතින් අද දවසේ මම සුබ ප්‍රාර්ථනා කරනවා Vision Plus Opticians ලට දැන් මේ තුන්වෙනි ශාඛාව. ඉතින් මේක ව්‍යාප්ත වෙලා, මේක ඇත්තටම කියනවා නම් සේවාවක්. කෙනෙක්ගේ ඇස් දෙකකට හරියාකාරව, ඒ දේවල් ලබලා දෙනවා කියලා කියන්නෙම, සමහර ආයතන තියෙනවා. ඉතින් ඒ ගැන අපිට රෙකමන්ඩ් කරන්න අමාරුයි. ඉතින් උසස් තත්ත්වයෙන් ඇස් කණ්ණාඩි ලබා ගන්න ඕන නම්, Vision Plus ආයතනය හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ සියලුම දෙනාට ආරාධනා කරනවා වගේම අද දින, සුබ ප්‍රාර්ථනා කරනවා Vision Plus Opticians ආයතනයට, මේ පටන් ගත්තු කර්තව්‍ය තවත් සාර්ථකව ඉදිරියට කරගෙන යන්නට සියලු ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා.